मम जातिकभिक्षुपिरमणे प्रधानलेखां वकमुण्डेलिपिकः मुदुरुवो अद दवसे जातिकभिक्षुपिरमण हेटियट मे मादसाकच्छाव अपि केन्देव्वे अटे मे वेनकोट मे 74 वत्सरक दुर्दांत पालने विपाक हेटियटत् एवगेम राजपक्ष पौल पालने विपाक हेटियटत् एवगेम मे वेनकोट ඉතිහාසයට එකතු වීමට සූදානම් සිටින අමනෝඥ ඒ වගේම ඉතාම ක්‍රීඩාකාරී දුර්දාන්ත පාලකෙක් හැටියට එකතු වීමට සිටින ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිවරයාගේ ක්‍රියාකලාපයන් නිසා රට අතිශය විශාල විනාශකාරී තත්වයකට ඇදවැටලා තිබෙනවා අන්නේ විශාල විනාශකාරී තත්වය පිළිබඳව නැවත නැවතත් රට හමුවේ ජනතාවට රටේ රටවැසියාට අවධාරණය කරන්න ඕන කියන කාරණාව පැහැදිලි කරන්නටත් ඒ වගේම මේ කියන தত্ত্বය හමුවේ ජාතික භික්ෂු පෙරමුණ මේ රටට වග කියන මේ රටේ ජනතාවට වග කියන මේ ශාසනයට වග කියන භික්ෂු සංවිධානයක් හැටියට මේ තියෙන දුර්දාන්ත தত্ত্বයෙන් රටත් ජනතාවත් ශාසනයත් ගොඩ ගැනීම සඳහා දැන් වල දමලා තියෙන්නේ වලට වැටිලා තියෙන්නේ ඒ නිසා ගොඩ ගැනීම සඳහා ඉදිරියේදී ගන්න ලබන ක්‍රියාදාමයන් පිළිබඳව මාධ්‍ය ඔස්සේ රට දැනුවත් කිරීම සඳහායි මේ මාධ්‍ය සාකච්ඡාව අපි කැඳෙන්නේ. එහිදී අපේ ගෞරවනීය හමුදුරන් වහන්සේලා මේ වෙනකොට පාසල් පද්ධතිය පාසල් ශාස්ත්‍රයේ ඇදවැටී ඇති තත්ත්වය පිළිබඳව කරුණු පැහැදිලි කළා. දරුවන්ගේ අධ්‍යාපනය බිඳ වැටලා තියෙනවා. ගුරුවරුන්ට තමගේ රැකියාව කරන්න බැරි වෙලා තියෙනවා. ඒ නිසා අමනෝඥ පිරිසක් अनागते श्रीलंका तुल बिहिवीमट आवश्यक पशुभीम पालकियान गुडनगलतिबेनो अन्े खेदवाचिके बंदो करुण क्या इवगे पोदे भिक्षुन्वासलागे इदिरीपत्ती मत अभी प्रशस्त मत मीन डकी है कि अतर इवगेम अत्यावश्यक इदिरीपत्ती नति भिक्षुणे निहन भाव पेनतिबेनो ये निहन भाव मेविलावे युतु नह भिक्षु महंसे क्या महाजनता जपेन पिरीसा एनिसा ඒ භික්ෂුන් වහන්සේට මීට වැඩිය ලොකු කාර්යභාරයක් සමාජ හමුවේ තිබෙනවා කියන බව විශේෂයෙන්ම අවධාරණය කරන්න යෙදුණා. ඉතින් භික්ෂුන් වහන්සේ පිළිබඳව බුදුහාමුදුර අපට දේශනා කළේ භික්ෂුව කියන්නේ පරපටිබද්ධාමේ ජීවිකාති හැම භික්ෂුන් වහන්සේ කෙනෙක්ම සත්‍ය වශයෙන්ම ගුරුවරයෙක්ගෙන් ගුරුහරුකම් වැතුව නිසි පිළිවෙලට විනයානුකූලව නම් මේ ශාසනයට ඇතුළත් වෙන්නේ පරපටිබද්ධාමේ ජීවිකාති හැම භික්ෂුවක්ම සිවුරු දාගත්ත හොරට මහාන වෙච්ච අය නෙමෙයි इसे नवन विनयानुकूलव मे शासन अतुलावना हेम के कल्पना खरा नोन फरपटी बद्धा मे जीविकाति मगे जीविते अन्यान बेदरती कौद मे अन्या अबट शिवपसेन उपस्थान करन मे कुंबुरे पारे महामग नोयक्तंगल मुहुदे वराय एवगेम लुनुलेवाय आदि गोविपले वेडपले वेडकरण दुम्रिये वेडकरण मे महाजनता तमाय मे अभी पोषणे कर्ण शिवपसेन पोषणे कर्ण जनता ओं हा तमगाय अपे जीवित मेदरती ओण्य से दुखल महंसला अभी वानदीन शिवपसेन पोषणे करपट पवती नमार एहना मे दुर्दांत राजपक्ष पौल पालने निषा हेत्ते हतर वसरक मे दुर्दांत पालने निषा अद मेन मे अभी पोषणे कर्ण जनता ඉතාම විශාල විනාශකාරී තත්ත්වයකට ඇදවැටලා තියෙනවා. අද ඔවුන්ට ජීවත් වෙන්න බැරි වෙලා තියෙනවා. ඊයේ ඇඹිලි පිටියේ චන්ද්‍රිකාවැවට අම්මා කෙනෙක් දරුවෝ දෙන්නෙක් එක්ක පණිලා ජීවිතේ නැති කර ගන්න හදනවා. ඒින්නේ අම්මගේ ජීවිතේ නැති වුණා. ඇය බේර ගන්න උත්සාහ ගත්තත් ඇය රෝහලට ගෙනියනකොට නැති වුණා. ඒ වගේම කුඩා දරුවෙක් අවුරුදු 5ක දරුවෙක් මිය ගියා. එක දරුවයි බේරුනේ. ඒ වගේම අපි දැක්ක මට්ටක් කුලියේදී අම්මා කෙනෙක් දරුවත් අරගෙන පාළමෙන් පැන්න දරුවා මිය ගියා අම්මා බේරගත්තා මේ විදිහට බෙල්ල වැල්ලාගෙන මිනිස්සු මැරෙනවා තෙල් පෝලිම් වල මිනිස්සු 15ක් මැරලා තියෙනවා මේ වෙනකොට ඒ වගේම ස්පිරිතාල වල දැන් මිනිස්සු මැරෙන්න පටන් අරගෙන තියෙනවා බෙහෙත් නැතුව හැම තැනම පාසල් ශිෂ්‍යයාට පාසල් යන්න බෑ ගුරුවරයෙකුට උගන්වන්න විදියක් නැහැ ඒ වගේම රැකියාව කරන මිනිහට ගොවිතැන් කරන කෙනාට ගොවිතැන් කරගන්න විදියක් නැහැ වෙන අනිකුත් සියලු රැකියාවන් සිදු කරන කිසියෙකුට තමන්ගේ කාර්යයන් සිදු කරගන්න බෑ ඒ නිසා අද මුළු රටම විනාශ වෙලා තියෙන වෙලාවේ ජනතාවට ජීවත් වෙන්න බැරුව හාමතෙන් මැරෙන්න සූදානම් වෙලා තියෙන මැරෙන්න වැටලා තියෙන වෙලාවේ මහා සංඝරත්නය හැටියට
අපට තියෙනවා මේ දුකටපත් වෙච්ච ජනතාව සමග ඔවුන් සමග ඔවුන් නගා සිටු ගන්න ඔවුන්ගේ දුක නැති කරන්න සමාජගත විමුක්තිය අත්පත් කර දෙන්න භික්ෂුවට කාර්යභාරයක් තියෙනවා ඒ නිසා මහානායක හමුදුරන් වහන්සේලා සිවුනම අපි දැක්ක තුන්වෙනි වතාවටත් මේ රටේ පාලකයන්ට කරුණු 10කින් යුක්ත ලිපියක් ඊයේ දවසේ නිකුත් කළා ප්‍රකාශ කළ තිබෙනවා වහාම මේ ජනතාව විනාශයට අද දාලා කටයුතු කරන්න නැතුව ඉන්නේ නැතුව නිහඬව කරුණාකර දූෂිත ක්‍රියාකාරකම් වලට නම් ගෑවිච්ච මැතිඅමතුරු ඒවෙන් අයින් කළා අදූෂිත රටට පිළිගත හැකි පිරිසකගෙන් తాවකාලික මාස 6කට ඉතාම කෙටි කාලයකට කැබිනට්ුවක් සකස් කළා ජනතාවගේ ජීවිත යහපත් කිරීම සඳහා පියවරක් තබලා මහමැතිවරණයක් පවත්වලා ජනතාවට කැමති පාලනයක් ගොඩනගා ගන්න අවස්ථාව සලසා දෙන්න කියලා උන්වහන්සේලා ඊයේ තුන්වෙනි වතාවට ඉතා බරපතල ගණයේ නිවේදනයක් නිකුත් කළ තුන මේ රටේ පාලකයන්ට මහානායක හඳුනන වහන්සේලාගේ මේ ප්‍රකාශය කිසිවක් නොසලකා කිසිවක් ගණන් ගන්නේ නැතුව ඇහෙන්නේ නැතුව මේවා දකින්නේ නැතුව පේන්නේ නැතුව මහා සංඝයා ප්‍රවට්ටමින් මුලාවටපත් කරමින් මේ තක්කඩි පාලකයෝ කටයුතු කරනවා රුවන්වැලි මහා සෑයලගේ දිවුරුම් දීලා මේ අය පෙන්වන්න හැදුවා මහා සංඝයාගේ වචනයට ඇහුම්කන් දෙනවා කියලා ඒ වගේම උපදේශක සංඝ සභා ගොඩනගලා මාසිකව රැස් කළා ඔවුන්ගේ වචනයට ඇහුම්කන් දෙන බවක් පෙන්වන්න හැදුවා නමුත් ඒවා සියල්ලම රඟපෑම් ඒ ඔක්කොම බොරු මහා සංඝරත්නයේ මුලා කරලා තියෙනවා රවට්ටලා තියෙනවා මහා සංඝරත්නය අතර බේද ඇති කරලා තියෙනවා මහා සංඝරත්නයේ රටේ පවතින බැරි කරලා තියෙනවා සමහර මහා සංඝරත්නයේ රට අත්හැරලා යන සූදානම් වෙමින් තියෙනවා අත්හැරලා ගිහිලා තියෙනවා සමහර තරුණ භික්ෂුන් වහන්සේලා උපයෝගීන පටන් අරන් තියෙනවා තමන්ගේ අනාගතය පිළිබඳ අවිනිශ්චිත වෙලා ඒ වගේම තමන්ගේ දෙමව්පියන් පෝෂණය කරන්න බැරි තත්ත්වයකටපත් වෙලා තියෙනවා නිසා වුණ ශක්තියක් වෙන්න කියලා මොනවා හරි කරන්න කුලී වැඩක් හරි කරනවා කියලා මහාන වෙච්ච තරුණ භික්ෂුන් වහන්සේලා උපයෝගීලා නිවෙස් වලට යන පටන් අරන් තියෙනවා විශාල ඛේදවාචකයක් නිර්මාණය කළා තියෙනවා ඒ නිසා මෙන්න මේ ඛේදවාචකයක් නිර්මාණය කළා තියෙන වෙලාවේ ජාතික භික්ෂු පෙරමුණ හැටියට මේ දුකටපත් වෙච්ච මේ තමන්ගේ එදා වේල සම්පූර්ණ කරගන්න බැරුව බඩගින්නේ මැරෙන්න තත්ත්වයටපත් වෙලා තියෙන මේ ජනතාවගේ මේ දුක මහා සංඝ රත්නය දන්නවා දැනෙනවා පාලකයන්ට දැනුනේ නැතුණාට ඔවුන් හිරිවැටල හිටියට ඔවුන්ට මේව පෙනුනේ නැතුණාට මේ මහ ජනතාවකින් යපෙන භික්ෂුන් වහන්සේට මේව දැනෙනවා පේනවා ඒ නිසා ඔවුන්ගේ දුකේ කොටස්කාරයෙක් බවට භික්ෂුන් වහන්සේටපත් වෙන්න ඕන කියලා ජාතික භික්ෂු පෙරමුණ මේ මාසේ 4 වෙනිදා ඉඳලා පත්තනික් කුජන විරෝධයක් කැපැත්තකින් මේ ආණ්ඩුවට මේ දුර්දාන්ත සාපලත් රාජපක්ෂ පාලනයට ගෝඨා රනිල් පාලනයට විරෝධය පළ කරමින් මහා සංඝරත්නයේ මහ ජනතාවගේ සාතිශය පිළිකුල විරෝධය පළ කරමින් ඒ වගේම ජනතාවගේ දුක සමග අපි එකතු වෙනවා ජනතාව සමග අපි ඉන්නවා ජනතාවට අපි ධෛර්යයක් දෙනවා අපි අපේ පින්ඩපාත වේලාව ජනතාව වෙනුවෙන් කැප කරනවා කියන එක ජනතාවට පසක් කිරීම සඳහා උන්ට දිරියක් දීම සඳහා අපි ලබන 4 වෙනිදා සිට ලංකාවේ සෑම දිස්ත්‍රික්කයකම ජාතික භික්ෂු පෙරමුණේ නායකත්වයෙන් මහා සංඝරත්නය සමගින් පත්ත නික්කුජන විරෝධයක් අපි සිද්ධ කරන්න සූදානම් වෙනවා පත්ත නික්කුජන විනය කර්මයක් තියෙනවා අපේ විනය පොතේ බුදුහාමුදුරුව අංගුත්තර නිකායේ අටක නිපාතේ පත්ත නික්කුජන සූත්‍රයේදී මේ ශාසනයට මේ භික්ෂුන් වහන්සේට නොඑක ආකාරයේ අනර්ථයේ පිංස කටයුතු කරපු ගිහි අය වෙනුවෙන් සිද්ධ කළ යුතු බලවත් විනය කර්මයක් හැටියට පත්ත නික්කුජන විනය කර්මය අපට අනුදැනව දාලා තියෙනවා අපේ රටේ සීගිරි කාශ්‍යප පියා මරු පාලකයා හැටියට මහ ජනතාවගේ විරෝධයට ලක් වෙලා පත්ත නික්කුජන කර්මයෙන් දඬුවම් කරපු රජ කෙනෙක් දඬුවම් ලැබපු රජ කෙනෙක් දාඨෝපතිස රජතුමා මහා විහාරයට එරෙහිව කටයුතු කිරීම නිසා එදා හිටපු මහා සංඝරත්නය මහා විහාරයේ මහා සංඝරත්නය පත්ත නික්කුජන කර්මයෙන් දඬුවම් කළා දාඨෝපතිස රජතුමාට එවැනි අවස්ථා රාශියක් අපේ ඉතිහාසය සඳහන් වෙනවා නිසා දුර්දාන්ත පාලකයන්ට ශාසනයට විනාශය කැඳවන භික්ෂූන් අතර බේද ඇති කරන භික්ෂූන් අතර ආරවුල් ඇති කරන අසමගිකම් ඇති කරන භික්ෂූන්ට විහාරස්ථාන වාසය එපා කරවන දායකයන්ට පාලකයන්ට එරෙහිව මේ පත්ත නික්කුජන විනය කර්මයේ ක්‍රියාවට නගන්න පුළුවන් ආකාර 8කින් ඒක පත්ත නික්කුජන සූත්‍රයේදී දක්වලා තියෙනවා මේ පාලකයොත් එහෙමයි භික්ෂූන් අතර බේද ඇති කළ තියෙන බික්කු බික්කුයි බේදෙහි කියපු ආකාරයට ඒ වගේම භික්ෂූන්ට ආක්‍රෝශ පරිභව කරන තත්ත්වයට පත් වෙලා තියෙනවා අද ජනතාව භික්ෂුන් වහන්සේලාට පවා දොස් නගන තත්ත්වයට පාලකයන් භික්ෂුන් වහන්සේලාට දොස් නගනවා ඒ වගේම භික්ෂූන්ට විහාරස්ථාන අත්හැරලා යන සිද්ධ වෙලා තියෙනවා භික්ෂු රවට්ටලා තියෙන මුලා කරලා තියෙනවා මෙන්න මේ නිසා මේ දුර්දාන්ත පාලකයන්ටත් විරෝධය පළ කරමින් ඒ වගේම මේ දුකටපත් වෙච්ච ජනතාවට ධෛර්යයක් ඇති කිරීම සඳහා
මේ මහා සංඝරත්නය දානි වළඳන පැයේ 11 12 පැයේ ලංකාවේ සෑම දිස්ත්‍රික්කයකම 4 වෙනිදා රත්නපුර දිස්ත්‍රික්කයේ අඹිලිපිටියෙන් පටන් අරගෙන පාත්‍රය යටුකුරු කොට තබා ගනිමින් පත්ත නික්කුජ්ජන කියන්නේ ඒකයි පත්ත උක්කුජ්ජන කියන්නේ පාත්‍රයේ උඩු අතර හරවාගෙන තබා ගැනීම පත්ත නික්කුජ්ජන කියලා කියන්නේ පාත්‍රයේ යටි කොට තබා ගැනීම ඒකෙන් අපි විරෝධයක් පළ කරනවා පාලකයන්ට ජනතාවට කියනවා ඔබ හාමතේ දුකෙන් තුන් වේලෙන් එක වේලකට වැටිලා ඔබේ දරුවාට ආහාර හිඟතාවයට පත්ලා මන්ද පෝෂණයට තත් වෙමින් තියෙන මේ අවස්ථාවේදී අපි දානෙ වළඳමින් විහාරස්ථානයේ රැඳී නැතුව දානේ ප්‍රතික්ෂේප කළා දානේ ප්‍රතික්ෂේප කළා ඔබේ කුසගින්න ඔබේ බඩගින්න ඔබේ වේදනාව අපටත් හොඳට දැනෙනවා කියන එක ඔබට පසක් කරමින් ඔබ සමග ඔබට ශක්තියක් වීම පිණිස මේ මහා සංඝරත්නය පත්ත නික්කුජ්ජන විරෝධේ පාමින් 11 12 පැයේ දානේ ප්‍රතික්ෂේප කරමින් නගර සිසාරා මහජනතාව රැඳී සිටින ප්‍රධාන නගරවල මේ විරෝධතා පාගමන සිද්ධ කිරීම සඳහා නැත්නම් මේ පත්ත නික්කුජ්ජන විරෝධය සඳහා භික්ෂුන් වහන්සේලා වැඩම කිරීමට නියමිතයි. ඒ ලංකාවේ සෑම දිස්ත්‍රික්කයකම පවත්වනවා. එහි ආරම්භය රත්නපුර දිස්ත්‍රික්කයේ ඇඹිලිපිටිය නගරයෙන් 4 වෙනිදා පෙරවරු 11ට ආරම්භ කොට 12ට හමාර කරනවා. එතනින් පසුව එළඹෙන ඉදිරි දිනවලදී ලංකාවේ සෑම දිස්ත්‍රික්කයක් නියෝජනය කරමින් මේ විරෝධතාවය අපි සිද්ධ කරනවා. අපි මෙහි එක් තීව්‍ර ප්‍රියවරක් හැටියට මේ ක්‍රියාදාමයේ රට පුරා සිද්ධ කළා. අපි සැබවින්ම පත්ත නික්කුජන කර්මය කිරීම සඳහා ජනාධිපතිවරයා සොයාගෙන ජනමති මන්දිරයට වැඩම කිරීමටත් මේ සතේ මහා සංඝරත්නය දැන් ඒ වෙනුවෙන් කටිකා කරමින් තිබෙනවා. සා මහානායක හාමුදුරන් වහන්සේලාත් අවස්ථා තුනක් දැන් අවවාදාත්මකව තීරණාත්මකව ප්‍රකාශ කළ තිබෙනවා. සා මහානායක හාමුදුරන් වහන්සේලාත් ඉදිරියේදී දැඩි පියවරයන් අනුගමනය කරාවි කියලා අපි විශ්වාස කරනවා. අනුගමනය කරන්න කියලාත් අපි ඉල්ලා සිටිනවා. එනිසා මේ ජාතික භික්ෂු පෙරමුණ මේ රටේ අද වග කියන එකම භික්ෂු සංවිධානය. අනිකුත් හාමුදුරන් වහන්සේලා ඉන්නවා. ඔය රටේ සමාජයේ කියන්නේ V8 හාමුදුරුවෝ කියලා. ඒ අය මේ සම්බන්ධව නෑසූ කන්වීනෝ අපි කියනවා ඒ සුළු පිරිසකට එහෙම ඉන්න අරින්. පාලකයන් එක්ක මේ විනාශයන්ට ආශිර්වාද කරපු දායක වෙච්චයන්ට නිහඬ වින්න අරින්න. අනිකුත් සියලු හාමුදුරන් වහන්සේලා මේ මොහොතේදී Taman පෝෂණය කරන මේ දුකටපත් වෙච්ච මේ සියදින සහ ගන්න දරුවන්ගේ අධ්‍යාපනය අහිමි වෙලා තියෙන යනේන මං අහිමි වෙලා තියෙන ගොවිතැන්පත් අහිමි වෙලා තියෙන දීවර කර්මාන්තය අහිමි වෙලා තියෙන වඩු කර්මාන්තය අහිමි වෙලා තියෙන ජීවත් වෙන බැරි මේ ජනතාවට ශක්තියක් වෙමින් තමගේ දායක පිරිසට වගකීමක් ඇතුව කටයුතු කරන්න කියලා පිළිදා සිටිනවා. එහිදී ජාතික භික්ෂු පෙරමුණ සංවිධානය කරන පත්ත නික්කුජ්ජන විරෝධය සඳහා රටේ සියලු මහා සංඝරත්නය කටයුතු කරන්න සහභාගී වෙන්න වැඩමවන්න කියන ඉල්ලීමත් අපි මේ මාධ්‍ය සාකච්ඡාවේදී විවෘත ආරාධනාවක් හැටියට ඉල්ලා සිටිනවා. අද දවසේ මේ මාධ්‍ය සාකච්ඡාවේ පළමු අදහස් දැක්වීම අප විසින් නිමා කරනවා. මීට අමතරව ඔබට යම් විමසා ගැනීමක් තිබෙනවා නම් ඒ විමසන හැටියට අපි ඉල්ලා සිටිනවා. හොඳයි, අද දවසේ අපගේ මේ මාධ්‍ය සාකච්ඡාව සඳහා පැමිණි සියලුම මාධ්‍ය ආයතන නියෝජනය කරමින් පැමිණි ඔබ සෑම දිනකටම ස්තුතිවන්ත වෙමින් අද දවසේ මාධ්‍ය සාකච්ඡාව නිමා කරන බව කරුණාවෙන් සිහිපත් කරනවා.